IPL තරගාවලිය තමයි මේ වෙද්දි ලෝකේ ක්‍රියාත්මක වෙන වඩාත් තරඟකාරීම T20 තරගාවලිය. මේ තරගාවලියේ ක්‍රීඩකෙක් වැඩපෙන්නනවා කියන්නේ ඒ ක්‍රීඩකයා ඕනෑම කණ්ඩායමකට ක්‍රීඩා කරන්න සුදුසුයි කියලා අපි කිව්වොත් ඒක වැරදි නැහැ. මොකද IPL තරගාවලියට පාකිස්තානයේ හැරෙනම ලෝකේ ක්‍රිකට් ගහන ප්‍රධාන රටවල්වල ප්‍රධාන ක්‍රීඩකයෝ සෙල්ලම් කරනවා. ඉතින් IPL ගේම් ප්‍රතිකරුවෙක් සාර්ථක වෙනවා කියන්නේ ඒ ප්‍රතිකරුවා සාර්ථක වෙන්නේ ලෝකේ ප්‍රධානම පන්දු යවන්න ඉස්සරහා. IPL ගේම් පන්දු යවන්නෙක් සාර්ථක වෙනවා කියන්නේ එයාට පුළුවන් ලෝකේ ඕනෑම ප්‍රතිකරණ බලයනියකට තර්ජනයක් වෙන්න. මේ විදිහට තරඟකාරී බවෙන් උපරිම IPL තරගාවලියට සහභාගී වෙන්න ශ්‍රී ලංකා ක්‍රීඩකයන්ට පසුගිය කාලේ අවස්ථාව ලැබුණේ හරි අඩුවෙන්. අවස්ථාව ලැබුණත් අපේ පන්දු යවන්න කීප දෙනෙක්ට තමයි ඒ අවස්ථාව ලැබුණේ. මේ වතාවෙත් ශ්‍රී ලංකා කණ්ඩායම නියෝජනය කරන එක ප්‍රතිකරුවෙක් විතරයි IPL යන්නේ. ඒ බහනුක රාජපක්ෂ. බහනුක ශ්‍රී ලංකාව නියෝජනය කරන ක්‍රීඩකයෙක් කිව්වට බහනුකට T20 ලෝක කුස්ලානෙන් පස්සේ ශ්‍රී ලංකා කණ්ඩායමේ අවස්ථාවක් ලැබිලා නැහැ. ප්‍රමුදේ ඇතුළු අපේ තේරීම් කමිටුව බහනුක කියන වටිනා ක්‍රීඩකයා පසුගිය කාලේ විවිධ හේතු කියලා කණ්ඩායමෙන් එළියෙන් තිව්වා. IPL තරගාවලියේ ප්‍රධානම කණ්ඩායමක් විදිහට ඉන්න Kings 11 පංජාබ් කණ්ඩායම බහනුක මිලදී ගන්නවා. මිලදී අරගෙන තරගාවලියේ පංජාබ් කණ්ඩායම සෙල්ලම් කරන පළවෙනි තරගයේම කඩුළු රකින්න බවට පත් කරලා අංක 3 ප්‍රතිකරණ ස්ථානයක් දෙනවා. බහනුක IPL තරගාවලිය මුලින් සෙල්ලම් කරන්නේ RCB කණ්ඩායමට එරෙහිව තරගයට. මේ තරගයේ ලකුණු 206ක් පන්දු ආර 20කදී හඹා යන්න පිටියට එන පංජාබ් කණ්ඩායමේ පළවෙනි කඩුල්ල විදිහට නායක අග්‍රවේල්ගේ කඩුල්ල වනිදු තමන්ගේ පළවෙනි පන්දුවෙම දවා ගැනීමත් එක්ක තමයි බහනුක තමන්ගේ මංගල IPL ඉනිම සෙල්ලම් කරන්න පිටියට බහින්නේ. ආපු වෙලාවේ ඉඳන් පීඩනය පන්දු යවන්නන්ටත් පන්දු රකින්නන්ටත් ලබා දෙමින් පහර දෙන බහනුක තමන්ගේ මංගල IPL ඉනිම අවසන් කරන්නේ පන්දු 22කදී ලකුණු 43ක් ලබාගෙන. බහනුකගේ ඉනිමට 4 පහර 2කුත් 6 පහර 4කුත් එකතු කරන්න ඔහු සමත් වෙනවා. ඇත්තටම තරගයේ වෙනස් කරන ඉනිම සාමාන්‍ය තරගයේ මැද කොටසේ තරගයේ ලකුණු ලබා ගැනීමේ වේගය පහළ වැටෙන අවස්ථාවේ ඇවිල්ලා තමයි බානුක නැවත තමන්ගේ කණ්ඩායම ජයග්‍රහණයට අරගෙන යන්න පාර හදලා දෙන්නේ. බානුකගේ මේ ඉනිමේක පංජාබ් කණ්ඩායම පන්දු වාරයක් ඉතිරිව තියෙද්දී තරගයේ ජය ගන්නවා. ඇත්තටම ඉන්දියාවේ ක්‍රිකට් ප්‍රවීණයෝ බානුක සෙල්ලම් කළ විදිය ගැන ඉහළ ඇගීමකින් කතා කරන විදිය තමයි දකින්න තිබුණේ. IPL ගිහින් පළවෙනි ඉනිමේම බානුක එල්ල කර මේ ප්‍රහාරය RCB පන්දු යවන්නන්ට එල්ලුණු ප්‍රහාරයකට වඩා වැඩියෙන් රිදෙන්න කණේපාරක් විදියට අපේ තේරීම් කමිටුවට වැදුණා කියන දේ නම් කියන්න ඕන. ඒ විදිහට තරගාවලිය හොඳ ආරම්භයක් ගන්න බහනුක තරඟ 4ක අවස්ථාව දීලා ඊට පස්සේ කණ්ඩායමෙන් එළිය තියන්නේ. මේ විදිහට තරඟ 4ක් එළියෙන් ඉඳලා නැවත කණ්ඩායමට එන බහනුක ලැබෙන පළවෙනි අවස්ථාවේම නැවතත් ලකුණු 42ක් ලබා ගන්න සමත් වෙනවා. ඒ ඉනිමත් බහනුක ශික එක්ක ගොඩනගපු සම්බන්ධතාවයක් එක්ක පංජාබ් කණ්ඩායමට තරඟේ ජයග්‍රහණය ලබා ගන්න අවශ්‍ය හොඳ පදනමකුත් සකසනවා. දිගින් දිගටම අසාර්ථකුණු ජොනි බ්‍යාස්ටෝ කණ්ඩායමට අරගෙන බහනුක කපල කළ වරදට බහනුක එහෙමයි තමන් තමන්ට ලැබුණ අවස්ථාවෙන් හොඳ කණේ පහරක් පංජාබ් ලොක්කන්ට එල්ල කරන්නේ. මෙවැනි වීඩියෝ දිනපතා බලන්න අපත් සමග එකතු වන්න. ඔබ තවමත් අපේ channel එක subscribe කරලා නැත්නම් දැන්ම ඔබ subscribe කරන්නත්, cricket වලට කැමති ඔබේ යහළුවෙකුට බලන්න මේ වීඩියෝ එක share කරන්නත් අමතක කරන්න එපා. cricket video නැවුම් දෙස් අපිරි තවත් අලුත් වීඩියෝවකින් හමු වෙන තෙක් cricket ලංකාවෙතින් ඔබට සුබ දවසක්.